ඇකඩමියාවෙන් එහා ගිය උන්ගේ ගුවන් විදුලි අවකාශය සම්බන්ධ සරසවි මේ සෙනසුරාදා සවස 6ට කැම්පස් රේඩියෝ සම්බන්ධ සරසවි වැඩසටහනත් සමග එකතු වෙන්නේ මම. ඉතින් මම ඔයගලන්ට ආදරෙන් ආරාධනා කරනවා කැම්පස් රේඩියෝ Facebook පිටුව සහ YouTube channel එක ඔස්සේ සෙනසුරාදා හවස 6ට එකතු වෙන්න කියලා මම හරිත් විජේරත්න. සම්බන්ධ සරසවි ආයුබෝවන් සුබ සන්ධ්‍යාවක් ඔබට. කොළඹ විශ්වවිද්‍යාලයේ ශ්‍රී පාලි මණ්ඩපයේ කැම්පස් රේඩියෝ ඔබ වෙත ගෙන එන සබද සරසවි වැඩසටහනේ දෙවන දිගහැරුමයි මේ. සෑම මාසකම දෙවන සහ සිවන සෙනසුරාදා හවස 6ට අපි සොයා යනවා ඇකඩමියාවෙන් එහා ගිය අපේම සහෝදර සරසවි විද්‍යාර්ථීන්ව. අද අපත් සමගින් එකතු වෙන අපේ සහෝදරයා බොහොම සුවිශේෂී කෙනෙක්. මොකද මේ ශ්‍රී ලංකාවේ අතිශයින්ම ජනප්‍රිය වුණු අන්තර්ජාතික වේදිකාවකින් බිහි වුණු තරුවක් විදියටයි අපිට අද ඔහුව මුණ ගැහෙන්නේ. ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ වෛද්‍ය පීඨයේ විද්‍යාර්ථී ද වොයිස් ශ්‍රී ලංකා රියැලිටි තරගයේ ජයග්‍රාහකයා හරිත් විජේරත්න සහෝදරයා අද සබද සරසවි සමග. ආයුබෝවන් හරි, කොහොමද, මොනවද මේ දවස්වල තොරතුරු? ආයුබෝවන්, ප්‍රථමයෙන් මා ස්තුතියන්ත වෙනවා මේ වැඩසටහනට මට ආරාධනා කරාට. මේ දවස්වල ඇත්තරම ටිකක් කාර්ය බහුලයි. මට මේ දවස්වල මම මගේ පළවෙනි ඔරිජිනල් එකේ වැඩ කටයුතු කරගෙන යනවා. ඒත් එක්කම තව මාධ්‍ය විවිධ සමාජ මාධ්‍ය සහ රූපවාහිනී නාලිකාවල ඉන්ටර්විව්ස් තියෙනවා. ඉතින් ඒ වැඩ කටයුතු තමයි මේ දවස්වල කරන්නේ. හොඳයි, බොහොම සාදරයෙන් හරිත් ඔන්න වැඩසටහනට පිළිගන්නවා. ඒත් එක්කම සරසවි විද්‍යාර්ථියෙක් විදියට වගේම රහක්ම දන්න තරුවක් විදියට හරිත් ආපු ගමන් මග ගැන බොහොමයක් තොරතුරු අද දවසේදී ඔන්න දැන කියා ගන්නට අපි සූදානමින් ඉන්නවා. ඉතින් හරිත්, මේ වෙද්දි දක්ෂ ගායකයෙක් විදිහට රටක් අඳුනන චරිතයක්, ඔබ මුළු රටක්ම දන්න චරිතයක්, ඔබට ඔබ ගැන තියෙන නිර්වචනය මොන වගේද? මම ඇත්තටම ජීවිතය ගැන සැහැල්ලු සහ සරල විදිහට දකින්න කැමති කෙනෙක්. මම හැමතිස්සෙම හිතන දෙයක් තමයි අපි හොඳ දෙයක් කරොත් අපිට හොඳ දෙයක් ලැබෙනවා කියන එක. ඉතින් මම මාව නිර්වචනය කරගත්තොත් මම කලාකරුවෙක් සහ විද්‍යාර්ථියෙක් කියන ඒ අංශ දෙකෙන්ම ඉදිරියට යන්න කැමති කෙනෙක් කිව්වනම් හරි. ඔව්, වෛද්‍යවරයෙක් වෙන්න ඉගෙනම ලබන අතරේ ඔබ ජනප්‍රිය වෙන්නේ ගායකයෙක් විදිහට. ද වොයිස් ශ්‍රී ලංකා තරගයේ කැපී පෙනෙනම තරගකරුවෙක් විදිහට ඔබ ජනාදරයට පත් වෙනවා. ඒ වගේම උමාරියා සිංහවංශ කියන අතිදක්ෂ ගායන ශිල්පිනියගේ මග පෙන්වීම ලබා ගන්නට ඔබට වාසනාව ලැබෙනවා. ඉතින් හරිත්, මේ අපි දැනගන්න කැමතියි ඔබ මේ තරගයට සම්බන්ධ වෙන්න කලින් කරපු සංගීතමය වැඩ කටයුතු සහ ද වොයිස් ශ්‍රී ලංකා තරගය කොහොමද ඔබේ ජීවිතයට වෙනසක් එකතු කළේ? මම ඇත්තටම පාසල් කාලේ ඉඳලම සංගීත වැඩ කටයුතු වල නිරත වුණ කෙනෙක්. මම ඇත්තම කිව්වොත් මගේ දෙමාපියන් මට කියලා තියෙන්නේ මම කතා කරන්න පටන් ගන්නවත් එක්කම සින්දු කියන පටන් ගත්ත කියලා. ඉතින් පාසල් කාලේදී මම පාසල් ගිහපු රාජකීය විද්‍යාලයේ සාගකින් ප්‍රසංගයෙන් තමයි මම සංගීතයට ප්‍රවිෂ්ට වුණේ අත්තල් ගායනාවලින්. ඊට පස්සේ මම සමස්ත ලංකා සමූහ ගායන තරඟවලටත් සහභාගී වෙලා තිනවා පාසල් කාලයේදීම. ඒ වගේම ප්‍රථම ස්ථානයත් අපිට ලබා ගන්න පුළුවන් වුණා වතාවන් දෙකකදී. ඒත් එක්කම මම තනි ඒකල ගායන සෝලෝ සිංගින් වලට ගියේ 6 වසරදී වගේ. ඊට පස්සේ මම දිගටම ඒක කන්ටිනියු කරා සාග ප්‍රසංගයටදී. ඒ එතනින් තමයි මම මගේ සංගීත ගමනට ආරම්භයක් ලබා ගත්තේ මගේ පාසල තුලින්. ලොකු පණ්ඩරයක් ලැබුණා ඒකෙන්. ඒ වගේම මම විශ්වවිද්‍යාලය තුලත් මගේ ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ වෛද්‍ය පීඨේ වගේම අනිත් කළමනාකරණ වගේ පීඨවලිනුත් සංවිධානය කරන ප්‍රසංග වලට සහභාගී වෙන්න මට අවස්ථාව ලැබුණා. සහ ඒවායින් තියපු තරඟ වලින් ප්‍රථම ස්ථානය ලබා ගන්න පුළුවන් වුණා. ඉතින් ඒත් එක්කම අන්තර්
විශ්වවිද්‍යාලීය තරඟ වලටත් මම සහභාගී වුණා. ඒ වයිනුත් මට ප්‍රථම ස්ථානය ලබා ගන්න පුළුවන් වුණා ටැන්ටලයිස් 2017 කියන අන්තර් විශ්වවිද්‍යාලීය තරඟෙන්. ඉතින් මම ඒ වයින් තමයි අතරම සංගීතයට ප්‍රවිෂ්ට වුණේ. සංගීතයට හොඳ ආරම්භයක් ලබා ගත්ත කියලා හිතනවා. ඉතින් වොයිස් ශ්‍රී ලංකා තරඟාවලියතුලින් ඒ ලබාගත් පන්නරය තවදුරටත් ජනතා මනාපයෙන් මට ඉදිරියට එන්න ලොකු උදව්වක් වුණා. අපි බොහොමයක් තොරතුරු කතා කළා. ඒ වගේම මම ඔබෙන් අහන්න කැමතියි මේ තරු බිහිවීම කියන එක අරුමයක් නොවන තරමටම අද විවිධ නාලිකාවලින් තරු නිර්මාණය කරනවා. ඒ වගේම විවිධ වැඩසටහන් සංවිධානය කරනවා. හැබැයි මේ තරඟ වලින් ජයග්‍රහණය කරන බොහෝ දෙනෙක් තරඟින් පස්සේ ශාස්ත්‍රය ඇතුලේ දකින්න ලැබෙනවා හරි අඩුයි. ඔබ අන්තර්ජාතික වේදිකාවකින් ජයග්‍රහණය කළායි. ඉතින් හරිත්ගේ තරු ගමනේ අනාගතය කොහොම වෙයිද? මට ඇත්තටම ඒකට කියන්නේ තියෙන සංගීත ශාස්ත්‍රය තුළ අපි පැවැත්මක් හදාගන්න ඒකට නිසි මඟ පෙන්වීමක් තියෙනවා. ඒ මඟ පෙන්වීම නැති නිසා තමයි ඔය ගොඩක් වෙලාවට මේ තරඟ වලින් ජයග්‍රහණය කරන අයට ඒ පැවැත්ම හදාගන්න බැරි වෙන්නේ නැත්තේ. නමුත් මට ඒ මඟ පෙන්වීම නිසියාකාරයෙන්ම මගේ කෝච් මාරියා, ඒ වගේම මම තවත් මගේ කෝච් කෙනෙක් තමයි කෝච් උමාරා, ඔවුන් දෙදෙනාම මට ලොකු සහයෝගයක් ලබා දෙනවා මේ ශාස්ත්‍රය තුළදී අපි මොන වගේ වැඩ කටයුතු ප්‍රමාණයක් කරන්න ඕනේද. ඇත්තටම අපි දකින්නේ සංගීතය, අපි දකින්නේ පර්ෆෝමන්ස් එක විතරයි ප්‍රේක්ෂක ජනතාව. නමුත් ඊට පිටිපස්සේ ගොඩාක් වැඩ කටයුතු සිද්ධ වෙනවා සංගීත ශාස්ත්‍රයේ. ඉතින් ඒ ශාස්ත්‍රය සම්බන්ධව නිසි මඟ පෙන්වීම තියෙනවා නම් අපිට දිග ගමනක් හදාගන්න පුළුවන්. මම මේ ගමන හදාගන්න ගමන් ඉන්නේ. සම්බන්ධ සරසවි හොඳයි. මේ හරිත් අපි ගියෝතින් සමාජ මාධ්‍ය පැත්තට. සමාජ මාධ්‍ය එහෙම නැත්තම් සෝෂල් මීඩියා කියන්නේ අද වෙනකොට ප්‍රධාන ධාරාවේ ජනමාධ්‍ය වලට වඩා ලොකු බලපෑමක් කරන්න පුළුවන් මාධ්‍යයක්. හැබැයි මේ බලපෑම හොඳ සහ නරක කියන අන්ත දෙකම නියෝජනය කරනවා. ඔබ තරඟයට සම්බන්ධ වුණු කාල පුරාවට සමාජ මාධ්‍යෙන් ඔබට හොඳ හෝ නරක ප්‍රතිචාර ලැබෙන්න ඇති. ඉතින් හරි, කොහොමද ඔබ මේ දේවල් සම්බන්ධයෙන් ඔබේ අදහස මොකක්ද සහ මේ ප්‍රතිචාර ඔබ බාරගත්තේ කොහොමද කියලා අපි කතා කරමු. මම සමාජ මාධ්‍ය ඇත්තටම ගොඩක් අගය කරනවා. මොකද ඩිජිටල් යුගයේ අපිට ලංකාව වගේ පොඩි රටකින් වුණත් අපේ තියෙන දක්ෂතා, අපේ රටේ මැණික් වගේ දක්ෂතා ගොඩක් තියෙනවා හැංගිලා. ඒ දක්ෂතාවන් අපිට විදහා දක්වන්න පුළුවන් මුළු ලෝකෙටම. ඒ නිසා මම ඒකට ඇත්තටම සමාජ මාධ්‍ය වලට ගොඩක් කෘතඥ වෙනවා. නමුත් ඒ ඇත්තරීම ඔබ කිව්වා වගේ තියෙන ඍණාත්මක දේවලුත් අපි කොහොමහරි ඒක කළමනාකරණය කරගන්න ඕනේ. ඉතින් මටත් ඒ වගේම يعني ඇත්තම කිව්වොත් එහෙම මට 99%ක්ම තිබ්බේ හොඳ ප්‍රතිචාර. මට කතා කරපු අය, මට සමාජ මාධ්‍යවල මට පණිවිඩ එවපු සියලු දෙනාම මට يعني තමන්ගේම පවුල කෙනෙක්ට වගේ තමයි ඒගොල්ලන් කතා කරේ වැඩි ප්‍රමාණයක්. නමුත් ඒත් එක්කම අනිත් ඍණාත්මක පැත්ත කතා කරන අය අතරෙත් මම يعني දෙවිදියක් දකිනවා. එකක් තමයි වෛරී සහගත ප්‍රකාශ කියන අය සහ විචාරාත්මක ප්‍රකාශ කියන අය. ඉතින් ඔය දෙකේ වෙනස අපිට අඳුරගන්න පුළුවන් නම් අපිට يعني සමාජ මාධ්‍ය මොනවා කිව්වත් තමන් ගැන ආත්ම විශ්වාසයක් හදාගෙන ගමනක් යන්න පුළුවන්. ඔව්, මේ අපේ කතාව බහ හරිම රසවත් විදියට සහ හරවත් විදියට මේ විදියට ඉදිරියට යද්දී මම හිතනවා මේ වෙලාව තමයි හොඳම වෙලාව ගායනයක් රස විඳින්න. ඉතින් හරිත්ගේ ගායනාවන් වලදී මුළු රටක්ම ඔබ වෙත ආකර්ෂණය වුණු ගීතයක් තමයි මේ හෙමින් සැරේ පියා විදා ගීතය. හරිත්, අපේ ආදරණීය අසන්නන් වෙනුවෙන් අපි ගායනා කරමුද පොඩි කොටසක්? අනිවාර්යෙන්. හෙමින් සැරේ පියා විදා, හෙමින් සැරේ පියා විදා, සුමුදු සයනේ සිනිදු ඇතිර පලා වෙත් සිතුම්
सुमुदो सायने सिनिदो अतिरे බොහොම අපූර්වයි හරි බොහොම ස්තුතියි මං හිතන්නේ වැඩසටහනට අපූර්ව රසයක් එකතු වුණා ඔබේ ගායනයේ හරි අපි ආයෙත් අපේ කතා බහට යමු මං හරිදී මේ වගේ ප්‍රශ්නයක් අහුවදී හරිත් හැංගීම් ප්‍රකාශනය හෝ පෞර්ෂ්‍ය සම්බන්ධයෙන් අපේ ගෙවන සමාජ වටපිටාවේ තියෙන රාමුව පිළිබඳව ඔබේ අදහස මොකක්ද අපේ තියෙනවා يعني අපි හැමෝටම තියෙන අපිට ආවේනික වෙච්ච හැඟීම් ප්‍රකාශ කරන විදියක් ඒක මම හිතන්නේ يعني අපි සමාජයේ වශයෙන් කතා කරොත් එහෙම අපි ඒක මැස්කියුලින් ෆෙමිනින් කියලා බෙදාගෙන තියෙනවා නමුත් ඒක එහෙම වෙන්නත් අවශ්‍ය නැහැ නමුත් කෙනෙක්ගේ පහසුව සඳහා අපිට එහෙම يعني නිර්වචනය කරගන්න පුළුවන් ඕනනම් ඉතින් මැස්කියුලින් ඇන් ෆෙමිනින් يعني පුරු يعني මැස්කියුලින් ඇන් ෆෙමිනින් කියලා කියන්නේ නිකම් පුරුෂ සහ කාන්තා ලක්ෂණ කියලා අපිට වෙනස් කරගන්න පුළුවන් ඒක අපිට අවශ්‍ය නැහැ නමුත් කෙනා හැටියට තමන් තමන්ව ලෝකෙට විදහා දක්වන විදිහ වෙනස් ඉතින් ඒක තව කෙනෙක්ට හානියක් වෙන්නේ නැත්නම් තව කෙනෙක්ව අපහසුතාවයටපත් කරන්නේ නැත්නම් තමන්ට ඒක ලස්සනට කරන්න පුළුවන් ඉතින් ඒක يعني සමාජයේ මොනවා කිව්වත් ඒ එක්ස්ප්‍රෙෂන් එක තමන් තමන්ව ලෝකෙට පෙන්වන විදිය ලස්සනටම කරන්න පුළුවන් නම් මම හිතනවා එතන ජයග්‍රහණයක් අත් කරගන්න පුළුවන් කියලා. ඔව් මේ හරිද අපි ගියෝ තින් The Voice ශ්‍රී ලංකා තරගාවලියේ අවසාන මහරාත්‍රිය දවසට. එදා ඔබව The Voice ශ්‍රී ලංකා ජයග්‍රාහකයා විදියට නම් කරද්දී ඔබට දැනුණු හැඟීම මොන වගේද? මට ඒක නේ ඇත්තටම හිතාගන්න බැරි වුණා. මොකද මොකද අනිත් තරඟකරුවන් සියලු දෙනාම හොඳ තරඟයක් දුන්නා මං වගේම මට ඕනකම තිබුණේ ඇත්තටම තරඟේ ජයග්‍රහණය කිරීමටත් වඩා ඒ මොහොතේදී يعني අවසාන මහා රාත්‍රියේදී මට අවශ්‍ය වුණේ ජනතාවට මතක හිටින විදිහේ වැඩක් කරන්න. ඉතින් ඒ හරහා තමයි මං හිතන්නේ මට ඒ ජයග්‍රහණය අත් කරගන්න පුළුවන් වුණේ. කෙසේ වෙතත් මට ජයග්‍රහණය ඔළුවේ එහෙම ඇත්තටම එදා දවසේ තිබ්බේ නැහැ. ඉතින් මම ජයග්‍රහකයා කියලා ඒගොල්ලන් කිව්වහම සුමිරා නැහැ කිව්වහම මට ජීවිතේ හිතාගන්න බැරි විදිය සතුටක් තමයි දැනුනේ. නියං හීනයක් ඒ වෙලාවෙම ඉෂ්ට වුණා වගේ හැඟීමක් තමයි දැනුනේ. ඔහරි තිතින් මේ හරිත් විජේරත්න කියන සින්දු කියන දොස්තර මහත්තයා ඉදිරි අනාගතයේදී අපිට දකින්න ලැබෙන්නේ මොන වගේ දේවල් වලින්ද? ඉදිරි අනාගතයේ ඔබන්ට නුදුරු අනාගතයේදීම මගේම ස්වතන්ත්‍ර නිර්මාණයක් දැක ගන්න පුළුවන්. ඒක මගේ මෙලඩි එකක්. නමුත් මහරාජා එන්ටර්ටේන්මන්ට් කම්පැනි එකෙන් තමයි පළවෙනි ගීතය මම මුලින් කරලා දෙන්නේ. ඉතින් මම ඇත්තටම සිරස නාලිකාවට ස්තුතිවන්ත වෙන්න ඕනේ. මේ වගේ ජාත්‍යන්තර ප්‍රමිතියේ වේදිකාවක් අපිට නිර්මාණය කරලා දීලා අපිට අපේ තියෙන දක්ෂතා පෙන්වන්න හොඳ ප්‍රමිතියකින් යුත් වේදිකාවක් හදලා දුන්නාට මොකද ඒක කරන්න පහසු දෙයක් නෙවෙයි මම හිතන්නේ ලංකාවේ ඒක කරන්න පුළුවන් එකම channel එකක් සිරසනාලිකාව. ඉතින් ඒගොල්ලෝ ඒක ලස්සනටම කරනවා. ඉතින් ඒ නිසා තමයි අපිටත් මේ අවස්ථාව ලැබෙන්නේ. ඉතින් ඒත් එක්කම මගේම නිර්මාණ ගත්තොත් එහෙම මම පළවෙනිටම මගේ ස්වතන්ත්‍ර නිර්මාණය මේ ජනවාරි මාසේ හෝ පෙබරවාරි මාසේ එළි දක්වන්න සූදානම් වෙලා ඉන්නවා. හොඳයි අපි මේ වැඩ කටයුතු බලන්න බලාගෙන ඉන්නවා. ඒ වගේම ප්‍රාර්ථනා කරනවා මේ වැඩ කටයුතු සාර්ථක වෙන්න කියලා. හරි මේ අද අපිත් එක්ක කතා කරන මේ හරිත් විජේරත්නව නිර්මාණය කිරීම සම්බන්ධයෙන් කෘතවේදීව සිහිපත් කරන පිරිස කවුද? මට එහෙම මේ මතක් ගන්න ගොඩක් අය ඉන්නවා. ප්‍රථමයෙන් මගේ දෙමාපියන්. මොකද මගේ දෙමාපියන් මංගණයෙන් බොහොම මහන්සි වුණා කුඩා අවදි ඉඳලම. يعني මට සංගීතමය වශයෙන් ලොකු පන්නරයක් ලබා දුන්නා. ඒගොල්ලන් ලොකු ධෛර්යමත් කිරීමක් කරාමාව සංගීතය ඔයා කරන්න ඕනේ. මේක ඔයාටම ගැළපෙන දෙයක් ඔයා තරුවක් කියන එක මට
පොඩි කාලේ ඉඳන්ම අම්මයි තාත්තයි මට කිව්වා මම කියන්නේ වෛද්‍යවරයෙක් කියන එක ඒගොල්ලන් තැකුවේ නැහැ ඒ මොකද අපි එහෙම ඒගොල්ලන් දන්නවා සංගීතය කියන්නේ විශ්ව භාෂාවක් ඒ නිසා එහෙම තමන්ගේ කරන අනිපූර්ති වැඩගත් වෙන්නේ නැහැ තමන් සංගීතඥයෙක් නම් ඒක අපිට ඒක වෙන් කරලා සංගීතමය වශයෙන්ුත් අපිට දිග ගමනක් යන්න පුළුවන් ඉතින් මගේ දෙමාපියන්ට මම කියන්නේ ස්තුතිවන්ත වෙනවා මට පොඩි කාලේ මේක කිව් එක ඒත් එක්කම මගේ ඉස්කෝලේ කාලේ හිටපු මගේ සංගීත ගුරුවරු ඒ වගේම ඉස්කෝලෙන් පිටතදී මම වෙනින් උදව් කරපු සංගීත ගුරුවරු ඉන්නවා ගොඩක් ඒ සියලු දෙනාට ඒ වගේම මගේ කැම්පස් එකේ මගේ විශ්වවිද්‍යාලයේ උපකුලපතිතුමා මට නොසිතූ විරු අයරින් ලොකු සහයෝගයක් ලබා දුන්නා ඒ වගේම මගේ පීඨාධිපතිතුමා ඒ වගේම ලෙක්චරර්ස්ලා ඒ වගේම මගේ බැච් එකේ සියලු දෙනාම මට සහෝදරයෝ වගේ තමයි මට සැලකුවේ මට සහෝදරයෝ නැහැ මම තනි ළමෙක් ඒ වුණාට මට ඒ අඩුව දැනෙන්න තිබෙන්නේ නැහැ මේ තරගය තුළදී ඒගොල්ලන් මට ඒ තරම්ම ලොකු සහයෝගයක් දුන්නා ඒ සහෝදරත්වය නිසා තමයි මම මෙතන ඉන්නේ අදටත් ඒ සහයෝගය හැමෝම තියෙනවා ඒත් එක්කම ජූනියර් බැෂසල නංගිල මල්ලත් එහෙමම තමයි ඒ වගේම කෝචස්ලා මගේ කෝච් මාරියා ඇයට මම ගොඩක් ස්තුතියි දන්දන මොකද මම හිතනවා මගේ ජයග්‍රහණේ ලොකු කොටස්කාරයෙක් තමයි කෝච් මාරියා කියලා කියන්නේ මොකද ඇයගේ ඒ සහයෝගය ඇයගේ දක්ෂතාවය සහ තීරණ ගැනීමේ හැකියාව ඉහළම වශයෙන් පිළිපැදලා තියෙන ඇයට සංගීතමය දක්ෂතාවයත් ඒ හා සමානවම ඉතින් ඒ ඇවෙනුනොත් මම ගොඩක් ස්තුතිවන්ත වෙනවා ඉතින් ස්තුති කරන්න ගොඩක් අය ඉන්නවා ඉතින් මට මේ ගමනට වශිනකින් හරි දායකත්වය දක්ව සියලු දෙනාටම ඒ වගේම මගේ ප්‍රේක්ෂක ජනතා මගේ ප්‍රේක්ෂකයන් ඔවුන් නිසා තමයි ඉතින් මම මෙතන ඉන්නේ ඇත්තටම ඒ ඔවුන්ගේ ඒ ප්‍රේක්ෂක පරමාධිපත්‍ය තුලින් තමයි මට එන්න පුළුවන් වුනේ ඉතින් මගේ ප්‍රේක්ෂකයන්ට ආදරණීය ප්‍රේක්ෂකයන්ට මම බොහොමත්ම ස්තුතිවන්ත වෙනවා ඉතින් ඒගොල්ලන් තමයි මට ස්තුති කරන්න ඉන්නේ තව ගොඩක් අය ඇති නම් ගම්ම කිවනම් මට සමා වේ ඔව් හරි මේ අපි වැඩසටහනේ අවසානයේද තමයි උන්න ළඟා වෙමින් ඉන්නේ හැබැයි අවසානයට කලින් අපිට පුළුවන් ඔබේ අපූරු කටහඬ ඔබේ ජයග්‍රාහී කටහඬ යලිත් අවදි කරන්න ගීතයකින් අපේ ආදරණීය අසන්නන් වෙනුවෙන් මම හිතනවා වුන් මග බලාගෙන ඇති තවත් ගීතයක පොඩි කොටසක් රස විඳින්න ඔබට පුළුවන් කියලා මම විශ්වාස කරනවා ඔව් පුළුවන් Every night in my dreams I see you, I feel you, that is how I know you, go on, far across the distance and spaces between us, you have come to show you, go on. Near, far, wherever you are, I believe that the heart does go on. Once more, you open the door and you're heart and my heart will go on and on. බොහොම ස්තුති හරිත් බොහොම අපූරුයි මා හිතන්නේ කටහඬ ජයග්‍රාහීම කටහඬක් ඉතින් බොහොම අපූරුයි බොහොම ස්තුති ඔව් අපි ඔබට සුබ පතනවා ඔබේ අනාගත වැඩ කටයුතු සාර්ථක වෙන්න කියලා ඒ වගේම අපි ඔබට බොහොම ස්තුතිවන්ත වෙනවා කොළඹ විශ්වවිද්‍යාලයේ ශ්‍රීපාලි මණ්ඩපයේ ස්ටුඩියෝ සමග සම්බන්ධ වුණා එක ගැන බොහොම ස්තුති හරි නිදොක් නිරෝගී සුවය ප්‍රාර්ථනා කරනවා ඔබට බොහොම ස්තුති අපි ඔබ අපිත් සමග එකතු වුණාට අපි ඔබට සමු දෙනවා බොහොම ස්තුති බොහොම ස්තුති මට මේ වැඩසටහනට ආරාධනා කරාට මම හිතනවා මේ වැඩසටහන තවදුරටත් ඉදිරියට සාර්ථකව කරගෙන යන්න ඔයගලන්ට ශක්තිය ධෛර්යය ලැබේ කියලා. හොඳයි හරි බොහොම ස්තුතියි.
ඉතින් දයාබර ශ්‍රාවක හිතවතුනි අද සබද සරසවි හැදකලේ ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ වෛද්‍ය පීඨයේ විද්‍යාර්ථි හරිත් විජේරත්න සහෝදරයා ඉතින් මීළඟ සබද සරසවි වැඩසටහන ජනවාරි මාසයේ 22 සෙනසුරාදා හවස 6ට ඔබේ සම්බනට සමීප වෙන්නේ ඔන තවත් දක්ෂ සරසවි සහෝදරයෙක් හෝ සහෝදරියක් සමග එනම් ඉතින් අවසරයි අද සබද සරසවි වැඩසටහනෙන් සමුගෙන යන්නට අද වැඩසටහන් නිෂ්පාදනය දිල්මිකා අත්නායක සමග මනිෂා හංසමාලි වැඩසටහන ඔබ වෙත ගෙනා මම උදාරි ලක්මිනි එහෙනම් ඔබට ප්‍රාර්ථනා කරනවා සුබ රාත්‍රියක් එවැගේම ඔබට ජය වේවා ඇකඩමියාවෙන් එහා ගියේ උන්ගේ ගුවන් විදුලි අවකාශය සබඳ සරසවි සබඳ සරසවි